Welcome to Ipal channel. VeRO communication. VeRO එකක් වැදුනම අපි කොහොමද verified rights owner communicate කරනවද? ඉතින් අනිවාර්යෙන් මේක communicate කරන එකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ගොඩක් කට්ටිය මේක මේක බලන්න යන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඊමේල් එකට respond කරන්න යන්නෙත් නැහැ. මොකද බහුතරයක් replica කියන එක දැන කරන නිසා තමයි ඒක වෙන්නේ. හැබැයි genuine විදිහට කරලා අර famous brand නැතුව normally brand එකක් තියෙනවනම් ඔයා ඒක රීච් කරනවා නම් ඒක ඔයාගේ සේෆ්ටි එකටත් හොඳයි. ඔයා රීච් කරනවා නම් හරියාකාරව ඔයාගේ සේෆ්ටි එක හරියට බලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ට කමියුනිකේට් කරන්න ඕන. මෙතන රීච් එක කියලා මම දාලා තියෙන්නේ. දැන් එතන තියෙනවනේ දැන් අපිට වීඩියෝ එකක් වැදුනට පස්සේ අපිට එනවා right මෙන්න මේකට verified rights owner contact කරන්න වැරද්දක් තියෙනවා නම් ඒගොල්ලන්ට කියන්න. මේක මම mistake එකක්ද කියලා. right එතකොට ඒක රීච් කරද්දි කමියුනිකේට් කරද්දි ඔයා මුලින්ම ඒක apologize කරන්න. right කතා කරලා කියන්න apologies for the inconvenient cause මේක මේව දෙයක් වුණාට මට සමාව වෙන්න මම දැනන් හිටියේ නැහැ මේක මේ කොච්චර මේ හොඳ item එකක් ඒ වුණාට මේකේ rights owner කෙනෙක් ඉන්නවා කියලා දැනන් හිටියේ නැහැ මොකද මම search කරද්දී හොඳ මේ තිබ්බා කියලා එයාගේ product එක ගැන එයාගේ brand එක ගැන හොඳ මේක දෙන්න මේ impression එකක් right එතකොට මේකේ අග්‍රඵලය මම කියන අග්‍රඵලය කියන අපි කියන්නේ මේකේ නිරාගත යුතු දේ right එතකොට මේක හොඳට explain කරලා යාට කියලා කරලා හිත කියන්න ඔයාගේ බ්‍රෑන්ඩ් එක එච්චර ෆේමස් නැති වුණත් මම මේකට ඇට්‍රැක්ට් වුණේ මේකේ තියෙන හොඳ දෙයක් නිසා. ඉතින් මේක ඉස්සරහට ගොඩාක් විදියට මේව කරන්න පුළුවන් මොකද මට ඔල්රෙඩි කස්ටමර් බේස් එකකුත් හිටියා. ඉතින් මම කන්සිඩර් කරනවා නම් මේක through විකුණන්න මට allow කරන්න කියන එක නොකිය කියන්න. right එතකොට දැන් එයාට උනත් දැන් ඌට කෙනෙක් it's a good feeling හොඳ feeling එකක් එයාගේ brand එක නේ එයාගෙන හොඳ කියනවාට right එයා එතකොට බලයි right මේක famous brand වලට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි but normal වලට කරන්න පුළුවන් ඒ වගේ කරලා හදාගත්ත sellers ලා මං ගාවත් ඉන්නවා right මේක මම session එකේදී explain කරා එක්කෙනෙක්ට right එතකොට මේක දැන් ඒක එක්ස්ප්ලেইন කරපු එකත් මම බෙදා ගන්න යාටමත් කිව්වේ ඒකයි රයිට් මේකත් බෙදා ගමු මේක හොඳ දෙයක් කියලා. ඉතින් ඒකයි මම ඒක හංග ගන්න නැතුව කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක try කරන්න පුළුවන්. මොකද නෙගටිව් දෙයක් ඇතුලේ පොසිටිව් දේවල් තියෙනවා. ඉතින් පොසිටිව් දේවල් තමයි අපි ළඟා කරගන්න ඕනේ. ඒකෙන් තමයි අපි නැති මාකට් ඇති වෙන්නේ. රයිට් එතකොට එක්සැම්පල් එකකට හිතන්න දැන් එයා එක allow කරොත් ඔයාට. මේකට කන්වර්සේෂන් දෙක තුනක් එහාට මෙහාට යයි. ඒකින් allow කරොත් ඔයාට තියෙනවා කිසිම වෙන කෙනෙක්ට නැති අවස්ථාවක් ඒක විකුණන්න. එයා වෙන කාටවත් දෙන්නේ නැතුව ඉන්න පුළුවන්. ඉතින් උතනින් පුළුවන් වෙයි ඔයාට genuine හරියට කරන සප්ලයිස් ටිකක් හොයාගෙන ඒගොල්ලන් එක්කම දිගට වැඩ කරන්න. එතකොට ඒක unique ඔයා විතරයි කරන්නේ. right එතකොට අර මේකෙදී නොදැනුවත් වෙන වැරද්දට අනිවාර්යයෙන්ම ඒගොල්ලන් මේ කරන්නේ eBay එකෙන් encourage කරන්න එකයි ඒගොල්ලන්ට කතා කරන්න කියන එක. right මම කියන්නේ මේක හම්බුනන්නේ නැත්නම් මේ වගේ communication යන්න බැර වුණත් ඒකට apologize කරන්න මේදී වුණා කියලා. ඒක තමයි good human behavior එක කියන්නේ. අපි වැරද්දක් වුණාම මේකට සමාව ඉල්ලන්න ඕන. right ඒකට සමාව ලැබුණහු නැත. right එතකොට ඒත් කැමති එයාගේ පොඩි brand එකක් නා. දැන් කවුරු වුණත් පොඩි brand එකක් කෙනෙක්ගේ අනුදැනුම නැතුව දක්නකොට තරහක් යනවා. ඒකට තමයි ඔය VeRO වෙන්නේ. එතකොට මේ පොඩි brand එක වුණත් ඔයාට පුළුවන් කතාව මේ පොඩි brand එක ලොකු දෙයක් මේකෙන් වෙනවා කියලා එයාගෙන හොඳ දේවල් ටිකක් කිව්වොත් එයා අනිවාර්යයෙන්ම ඔයාට මේකට අවස්ථාවක් දෙන එක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. එයා සමහරවිට දැන් අලි එකේ තියෙන රෙප්ලිකා එක නෙවෙයි යාගේ මේන් සයිට් එකෙන්ම කියයි right ඔයා ගන්න මේක මට කස්ටමර් මේ බේස් එකක් මට හැදී නේද කියලාත් එයාට කියන්න පුළුවන්. ඔයාටත් කියන්න පුළුවන් right මේක හැදලා තිනවා මට මේ ෆේක් රෙප්ලිකා එක අවශ්‍ය නැහැ මම ඔයාගේ ඔරිජිනල් ප්‍රයිස් එකට ගන්න. මට ඉතින් හොඳ ප්‍රයිස් එකකුත් එක දෙන්න මම මේක මගේ තියෙන එක්සිස්ටිං බේස් එකට මම විකුණන්නම්. කවුරුත් කැමති තමන්ගේ භාණ්ඩ විකුණන්න තමන්ට ආදායම ලබා ගන්න. ඉතින් අන්න ඒ ගැන හිතන්න. මේ එන මේ ඔයාට නොලැබෙන දේවල් වලින් දේවල් ලබා ගන්න ඒකට කමියුනිකේට් කරන්න. new horizons new shows අලුත් දේවල් තමයි ඉතින් එතනින් ලැබෙන්නේ. අපි මේවා හිතන්නේ නැති නිසා තමයි අපිට මේවා මේ reach out කරන්න බැරි. මොකද අපි හිතන්නේ VeRO කරනවා dead end එකක්. ඉතින් එහාට ඉවරයි. කර කියා ගන්න දෙයක් නෙවෙයි නෑ. ඒක opportunity එකක් කරගන්න. ඒක opportunity එකක් කරගන්න පුළුවන්. ඒකට තියෙන්නේ තමන් හරියට communicate කරන එක. ඒගොල්ලන්ගේ reach out කරන එක. ඉතින් මම පෙළින් පෙළටම කියන්නේ ඒකයි. මේකෙදි මේ business එකේදී තරඟකාරීත්වය තමන්ම තමයි හදාගන්නේ. right තරඟකාරීත්වය නැතුව sell කරන්න හරිම ලේසි කෙනෙක්ට communicate කරන්න පුළුවන්. දැන් communicate කරන්න කෙනෙක්ට කිව්වොත් right මට භාෂාව බැහැ කියලා ඒ ගැන නම් ඉස්සර වගේ නම් මේ worry වෙන්න දෙයක් නැහැ. තමන්ට මේක වැරදක් විදිහට දකින්න දෙයක්වත් නැහැ. Google තියෙනවා. Google එකේ සිංහලෙන් අහන එකත් ඉංග්‍රීසි වලින් එනවා. ඉංග්‍රීසි ගාන එකත් සිංහලෙන් වලින් අපිට පරිවර්තනය කරගන්න පුළුවන්. එතකොට තමන් හිතනවා නම් right මේ දේ මට කරගන්න බෑ බයයි කියලා පිටිපස්සට අදී තියෙනවා නම් ඒක තමන්ගේම වැරද්දක්. වෙන කෙනෙක්ගේ වැරද්දක් නෙමෙයි. ඉතින් තමන් දැනගන්න ඕන ඒකට මුහුණ දීලා. ඉතින් එහාට එන්න. ඉතින් මේක ජීවිතේට වැදගත් දෙයක් අපි යම් කිසි දෙයක් අපිට කරන්න බෑ කියලා හිතන තාක්කල් වා පරදයි.
මොකද එළියේ තියෙන සිතුවිලි ටික ඇඟ ඇතුළට දාගත්තට පස්සේ තමයි අපිට ප්‍රශ්න ටික එන්නේ. ඒ සිතුවිලි එන්නේ තාක්කල් තමන්ගේ සිතුවිල්ල පමණක් තියෙනවා නම් තමන් peace of mind ඕන දෙයකට මුහුණ දීමේ හැකියාව තියෙනවනේ. ඉතින් මෙතනත් ඒක තමයි. ඉතින් අර සිතුවිලි තමයි තමන්ව පාලනය කරන්නේ. සිතුවිලි වලට තමන් අවනත වෙන්න එපා. අවනත වී සිතුවිලි තියෙනවා. හැබැයි තමන්ගේ ගමන තමන් හදාගෙන යනවනම් ඒ සිතුවිලි වලට පණක් දෙන්න. තමන්ගේ ඇතුලේ තියෙනවා. පිටත ඒවනේ. පිටත සිතුවිලි ඕන විදිහට තියෙයි. තමන් දැනගන්න ඕන තමන්ගේ දොර අරිනවද වහනවද කියලා බෑඩ් වයිබ්ස් වලට. බෑඩ් කියන්නේ නරක සිතුවිලි වලට. ඉතින් අපි හැම වෙලෙම කරන්නේ දොරවල් අරගෙන ඉන්න එක නේද? අපි හැම වෙලෙම කරන්නේ දොරවල් අරගෙන ඉන්න ඕන සිතුවිල්ලකට කතා කරනවා. අර කෙනෙක් මට ගැහුවත් අපි ඒක උඩට දානවා. අර කෙනෙක් මොනවා හරි කිව්වොත් ඒක උඩට දානවා. ඉතින් තමන් විදවනවා. ඉතින් මේ සිතුවිලි දොර වහලා තියන්න. ඇවිල්ලා හැපිලා යයි යන්න. ඔයාගේ සිතුවිල්ලෙත් එක්ක යන්න. right මම පොඩි දෙයක් කරේ එහා පැත්තට පොඩ්ඩක් යක්ෂකයා පැත්තට ගියා sorry right එතකොට new horizon තියෙන්නේ new shows තියෙන්නේ ඉතින් මේවට තමන් සූදානමින් වෙන්න ඕන. එතකොට මේ VeRO එක විතරක් නෙමෙයි තව දේවල්. ඉතින් කෙනෙක්ට කතා කරනවා කියන්නේ අපි දන්නේ නැහැ කොහොම කෙනෙක්ද අපේ item එක ගත්තේ. සමහර ලාවට day to day job එකක් කරන ලෝකේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. සමහර ලාවට company එක අයිතිකාරයෙක් වෙන්න පුළුවන්. නැත්නම් සමාගම් කිහිපයක අයිතිකාරයෙක් වෙන්න පුළුවන්. ඉතින් අපි කොච්චර හොඳට ඒගොල්ලන්ට කමියුනිකේට් කරන කොච්චර හොඳට සර්විස් එකක් දෙනවද කියන එක මත ඔයාගේ සේල් එක ඉදිරියට නදාපවතී. ඔයාගේ සෙලර් ප්‍රොෆයිල් එක ඉදිරියට නදාපවතී. ඔයාගේ ආදායම ඉදිරියට නදාපවතී. එතකොට හැම කෙනෙක්ටම හරි විදියට එක විදියට සලකන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. මෙතන මම කිව්වෙත් ඒක අපි වැරද්දක් කරලා තියෙනවා නම් ඒ වැරද්දට අපි අපොලොජයිස් කරන්න. අපොලොජයිස් කරාම ඒකට රිටර්න් එකක් එනවා. අයුවහම නැත අපොලොජයිස් කරන්න. ඒක තමයි අපි මිනිස්සෙක් විදියට අපේ තියෙන්න ඕන හොඳ දේවල්. අපේ ප්‍රතිපත්තියක් විදියට එහෙම දෙයක් වුණොත් අපේ වැරද්දක් නේ කරන්නේ. මේක කරන්නේ තරුණ ප්‍රජාව ඒක තමයි තරුණ ප්‍රජාව හැම වෙලේම උල්ට දාන මේක ගැහුව දමල ගසලා බලන දෙයක් නෙමෙයි මේක මේ රටක් විදියට නියෝජනය කරන ශ්‍රී ලංකාවේ ඉන්න සෙලර් කෙනෙක් ඔයා. ඉතින් ඒක මතක තියාගෙන වැඩ කරන්න මේ තමන් කරන දෙයට ලොකු වටිනාකමක් දෙන්න. එතකොට තමයි ජීවිතයට වටිනාකමක් එන්නේ. එතකොට තමයි තමන් ගැනම තමන්ට ආඩම්බරයක් එන්නේ. රයිට් මම මෙච්චර දුර මේකේ ඇවිල්ලා තියෙනවා කියලා. ඇවිල්ලා තියෙනවත් නෙමෙයි තව දුර අරන් යන්න ඕනත් කියලා තරුණ කෙනෙක්ට. රයිට් ඉතින් මම වීඩියෝ එකෙන් පොඩි වෙලාවක් කරන් ඒ ටික මේ කිව්වේ එකයි මොකද ඒ ගිල ගන්න නැතුව මට ඔලුවට ආපු නිසා. ඉතින් කවුරුත් දන්නවා ස්ක්‍රිප්ට් එක නෙමෙයි වැඩ කරන්නේ කියලා. ඉතින් ඒක නිසා ඉතින් ඒ දේ ඔලුවට දාගන්න පුළුවන් වෙන්නේ නැති කියලා හිතනවා. යක්ෂකයාගේ පාර්ට් එක තමයි මම හිතන්නේ වෙන්නත් ඇති. යක්ෂකයා තියෙන වීඩියෝ එකට යන කන්ටෙන්ට් එකක්. anyway හොඳ දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වෙන්න පුළුවන් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් හරි දේවල් හරි විදිහට කරන්න VeRO එකක් ආවොත් අනිවාර්යයෙන්ම කස්ටමර් මේ සෙලර් රීච් අවුට් කරලා හරි හෝ වැරදි ඒවා යට අපොලොජයිස් කරන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් හබ් එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට chance. Now all the very best. Bring modern Sri Lanka. Happy selling.